ඉතින් මේ අලුත් අවුරුද්දේ ඔයාලගේ ටීචර්ස්ලට ඉංග්‍රීසි වලින් ලස්සන විදියට විශ් කරන්නේ කොහොමද කියලා ඔයාලා කල්පනා කර කර ඉන්නවා ඇතිනේ. ඉතින් ඒකට බය වෙන්න එපා. මම අද ඔයාලට කියලා දෙන්නම් කොහොමද අපි ඉංග්‍රීසි වලින් ටීචර් කෙනෙක්ට ලස්සන විදියට විශ් කරන්නේ කියලා. ඔයාලට කියන්න පුළුවන් God has been very kind to me to come to me in the form of a teacher like you. මේකේ මීනින් එක වෙන්නේ දෙවිය මට හරි කාරුණික වෙලා තියෙනවා ඔයා වගේ ගුරුවරයෙක් මට ලබා දීම සම්බන්ධව. මේක තමයි මෙන්න මේ sentence එකේ meaning එක වෙන්නේ. Dearest teacher, you provided me with the knowledge that lights the way to success. Dearest teacher, ආදරණීය ගුරුතුමා එහෙමත් නැත්නම් ගුරුතුමිය ඔයා මට මගේ මේ සාර්ථකත්වයට යන ගමන් මඟ එළිය කරලා දුන්නා. ඔයාගේ knowledge එක මට දීලා. Thank you for your support and guidance being an inspiring soul in my life. Being an inspiring soul in my life කියලා කියන්නේ ඉන්ස්පයිරිං සෝල් එකක් කියලා කියන්නේ ඔයාලගේ ජීවිතේට රෝල් මොඩල් එකක්. හරි ඔයාලගේ ජීවිතේ ශක්තිමත් කරන, ඔයාලගේ ජීවිතේට ලොකු ආලෝකයක් දෙන, ඔයාලව ඉන්ස්පයර් කරන, ඔයාලව හරි දෙයට යන්න පොළඹවන කෙනෙක්ට ඉන්ස්පයිරිං සෝල් එකක් කියලා කියනවා. ඔයාලා ඒ අදාළ කෙනාව ආදර්ශයකට ගන්න පුළුවන් චරිතයක් විදියට සලකනවා නම් අන්න එහෙම කෙනෙක්ට ඉන්ස්පයිරිං සෝල් එකක් කියලා කියන්න පුළුවන්. ඔයාට ඉස්සරහට යන්න මඟ පෙන්වනවා නම් එයා ඉන්ස්පයිරිං සෝල් එකක් වෙනවා. ඊට පස්සේ ඔයාලට ඉවර කරන්න පුළුවන් blessings for the new year කියලා. blessings for the new year. දැන් අර happy new year කියනවට වඩා blessings for the new year කිව්වහම ඒක ටිකක් වෙනස් විදියක්. හරිම ඉන්ටරෙස්ටිං වේ එකක්. ඉතින් මේ විදියට මේ අවුරුද්දේ ඔයාලගේ ටීචර්ස්ලට happy new year කියලා විශ් කරන්න.